ඒ වගේම ශාන් අර්ජුන රණතුංග දවසක් ප්‍රකාශ කරනවා මීට කලින් මට මැච් විනර්ස්ලා දා දෙනෙක් අවශ්‍ය නැහැ. මට අශාන් තිලකරත්න වගේ තව ක්‍රීඩකින් දා දෙනෙක් හිටියොත් මම ලෝකෙම ජය ගන්නවා කියලා. මොකද්ද මේ ඔබගේ තියෙන සුවිශේෂී භාවය? අර්ජුන නෑ මං හිතන්නේ අර්ජුන අපිට දබර දුන්නත් පුදුම නිදහසක් ක්‍රීඩා කරන්න. හැබැයි නිදහස අපි අයුතු ලෙස පාවිච්චි කරේ නැහැ. විශේෂයෙන් ක්‍රීඩා තරගයකට බහිනකොට අපි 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 පොසිටිව් අපි පුළුවන් තරම් අපි රට වෙනුවෙන් ක්‍රීඩා කරන තමයි අපි අපි 11 වෙනි ඉස්සරහට ආවේ. ඉතින් ඒකෙහිඳ අපි අර්ජුන අපි කරන විශාල විශ්වාසයක් තිබුණා. ඒ විශ්වාසය අපි කවදාකවත් කඩ කරේ නැහැ. ඒ අපිට දීලා තිබ්බ නිදහස අයිතිවාසිකම් පාවිච්චි කරේ නැහැ. ඉතින් ඒ කොන්ෆිඩන්ස් එකෙන් නැති අර්ජුන කියනවා ඇත්තටම.